මගේ හාත්වචින් YouTube channel එකට ඔයාලා හැමෝම හරිම ආදරෙන් එකතු කරගන්නවා. මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක මතක ඇතුව subscribe කරන්න. ඉතින් අද ගෙනාපු වීඩියෝ එක ඔයා මොන තත්ත්වයක හිටියත් ඔයාගේ ජීවිතයට ගොඩක් වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. වීඩියෝ එක අවසාන වනතුරු රැඳිලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලීමකුත් කරනවා. ඉතින් මේ ගෙවී ගියපු දවස් ටික ඔයාගේ හිතට ආස විදියට ඔයා ජීවත් වුණා. අනිවාර්යයෙන්ම ඔයාගේ හිත කියන කියන හැමදේම ඔයා කරන්න ඇති. ඔයා හරිම විනෝදෙන් කිසිම ස්ට්‍රෙස් එකක් නැතුව නිදහසේ ගෙවන්න ඇති. ඉතින් එහෙම ගෙවිලා ගියපු කාලය දැන් ඔයාට අවසන් කරන්න වෙනවා. මොකද ඔයාට දැන් ඉඳන් වැඩ පටන් ගන්න වෙනවා. දැන් මම කියන දේට සවන් දෙන ගමන් පුංචි වෙලාවකට ඔයාගේ ඇස් දෙක පියාගන්න. ඔන්න එහෙනම් දැන් ඔයාට ඇහෙන්නේ මගේ කටහඬ විතරයි. දැන් ඔයා මම කියන දේට ඇහුම්කන් දීලා මම කියන විදියට හිතින් රූප මවා ගන්න. ඉතින් මේ ගෙවුණ කාලේ දැන් ඔයාට ඇවිල්ලා තියෙන්නේ ඔයාගේ හිතට කතා කරන්න. මේ ගෙවුණ කාලේ ඔයා ඔයාගේ හිතට දීපු දේවල්, ඔයාගේ හිත ඉල්ලපු හැම දේම කරා. ඉතින් ඔයා මෙන්න මේ විදියට ඔයාගේ හිතට කතා කරන්න පටන් ගන්න. මම ඔයා ආස ආස හැම දේම ඔයාට ළඟා කර දුන්නා. ඔයා ඉල්ලපු විදියට විනෝදයෙන් මම ජීවත් වුණා. ඉතින් ඔයාට කිසිම පීඩනයක් මම දුන්නේ නැහැ. මේ ගෙවී ගියපු දවස් ටික හරිම නිදහසේ සතුටින් සැනසීමෙන් ජීවත් වුණා. හැබැයි දැන් මට කාලේ ඇවිල්ලා මගේ හීන වෙනුවෙන් ගමන් කරන්න. ඉතින් තවත් මට මේ විදියට නිදහසේ කාලේ ගත කරන්න බැහැ. මට දැන් ඔයා ඉල්ලන ඒ නිදහස සීමා කරන්න සිද්ධ වෙනවා. මොකද මගේ හීනවලට යන්න නම් මම ඔයාව පාලනය කරන්නම ඕනේ. ඉතින් මගේ ආදරණීය හිත, මට මගේ ගමන යන්න උදව් කරන්න. ඔව් මම දන්නවා ඔයා තමයි මගේ සාර්ථකත්වය පිටුපස ඉන්න ලොකුම රහස. ඉතින් මෙන්න මේ විදිහට ඔයත් ඔයාගේ හිතට කතා කරන්න. ඔයාට ටිකක් අමුතු හැඟීමක් දැනෙයි. දැන් ඔයා ඔයාගේ ඇස් දෙක ඇරලා බලන්න මේ වීඩියෝ පෙළ. මෙන්න මේ වගේ නිදහස් ජීවිතයක් ගත කරන්න ඔයත් ආසද බලන්නකෝ. ඔයාටත් මෙන්න මේ වගේ නිදහස් ජීවිතයක් ළඟා කරගන්න පුළුවන්. හැබැයි ඒ වෙනුවෙන් ඔයාට දැන් මහන්සි වෙන්න සිද්ධ වෙනවා. ඔයා අද වෙන මහන්සිය ඔයාගේ අනාගතයට කරන ආයෝජනයක් කියලා හොඳට මතක තියාගන්න. අද වීඩියෝ එක කොහොමද කියලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න. අද මම ඔයාගේ ජීවිතයට වැදගත් පුංචි පණිවිඩයක් අරන් ආවේ. ඔයාගේ හිතට තේරුම් කරලා දුන්නේ ඔයාගේ නිදහස දැන් සීමා කරන්න කාලේ ඇවිත් කියලා. ඉතින් එහෙනම් මං අදට ගිහින් එන්නම්. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න හොඳේ. ඔයාලා හැමෝටම සුබ දවසක්..